අයිබෝවන් රාත්‍රී 10 ස්වාධීන ප්‍රවෘත්ති විකාශය සමගින් ඔබ හමු වන මම නිමේෂ චමත් සංකල්ප මම ඉෂාරා දේවේන්ද්‍ර මුලින්ම අවධානය යොමු කරන්නේ දවස උණුසුම් කළ ප්‍රධාන පුවත් සිරස්තල වෙත හඬට වැඩක් එක්කොට තාරුණ්‍යට පිවිසි ලක් හඬ ඕ ලෙවල් ඒ ලෙවල් උපකාරක පන්ති පටන් ගන්න නව සෞඛ්‍ය නිර්දේශ කෝටි 18ක කොකේන් කටුනායකදී රේගුදැලේ අලව්වේ නිවසක පිපිරීමක් දෙදෙනෙකුට තුවාල ගිහිමියා සොයා මෙහෙයුම් ඉන්දියාවේ ඩෙංගු හිස ඔසවයි महाबैंकु मेदुमकर वंचावेन पर्पेचुअल ट्रेजरी समागम आयता अंदमिन उपयागत मुदल यलित लबागनीमट आयवय लेखने योजना इदिरिपत् क्रीम आर्थिक वशेन इतामत्म फलदायी तीरणयक् बव अमात दिनेश गुणवर्धन महता प्रकाश कला ए आयवय देवन दिन विवादयट एक्विमिन मे संबंधेन पार्लिमेंतु मंत्री लक्ष्मण किरियल्ल महता अदहस दक्विमत् समग पार्लिमेंतुवे उनुसुम तत्वयक् ऐति वुना කඩුගන්නාවේ ගල්පෙරළිලා පාර වහලා තිනවා රජයෙන් ඉල්ලීමක් කරන කොළඹ හනුවර අධිවේගී මාර්ගයේ මීරිගම කුරුණෑගල කොටස විවෘත කරන්න කියලා මේ අධිවේගී මාර්ගය අපි මේ මාසේ විවෘත කරන්න බලාපොරොත්තු වෙනවා ගියවුද අරින්න තිබුණා හැබැයි ඔබතුමාලගේ කැබිනට් එකේම වාඩිලා හිටපු ඇමතිවරයෙක්ගේ කම්පැනිකට තමයි ඔබතුමාලා කොන්ත්‍රාත් දුන්නේ කඩවතින්ලා මීරිගම කෑල්ල නැතුව තමයි මේකල අධිවේගී මාර්ගය හැදුවේ අපි අගත් පටන් අරන් මුලත් පටන් අරන් අගින් මේක අවසන් කරනවා ඊළඟ අවුරුදු දෙකෙන් සම්පූර්ණ නුවරට යන්න පුළුවන් විදිහට අධිවේගී මාර්ගය අපි හදනවා බයිබලේ ගහපු බ්‍රීස්තු මේ තුමා නිකම් පොතකට බයිබලේ කියලා කතෝලික ආගමට අගෞරවය කරන්න බා කාලකන්ණිය ඔය විදිහට පාර්ලිමේන්තු ඇතුලේ බයිබලයක් නැහැ කරු කතා නැගෙති මොනවද ධර්මය එක තුට්ටු දෙකේ දේශපාලඥේ මේ නෑ රීෂෙඩියුල් කර කර හුස්ම ගන්න ඉඩක් ගන්න ජාත්‍යන්තරට එක කැත්තට පොල්ලේ ඉන්නකොට ඒක කරන්න බෑ අපේ රජයක් આવොත් අපි දෙයක් කරන්න පුළුවන් සුමාන දෙකක් නැහැ කොංග්‍රස් මණ්ඩලයට ගිහිල්ලා තමන්ගේ ණය සීමාවල් වැඩි කරන්න අවසර ගත්තා ලෝකේ පෝසත්ම රට කියන එක්සත් ජනපද ඇමරිකාව මේගොල්ලන් කතා කරනවා ඒගොල්ලන්ට පුළුවන්ලු ගිහිල්ලා සල්ලි අරන් එන්න මේ වීලු කතා ගිය සතියේ ලෝක බැංකුව ආවා යම් මේ මාංශවලට ආධාර අකණ්ඩව ඉදිරියට ගෙන යන්න ඒ අයගේ සහයෝගය අපිට ලබා දෙන ජනාධිපතිතුමත් හැම වෙලා ගියා perpetual treasuries නැමැති සමාගමට අයතා ලෙස මූල්‍ය වංචා සහගත උපයාගත් ඒ ප්‍රධාන හැම සතයක්ම යලි භාණ්ඩාගාරයට ලබා ගැනීමට අයවැය ලේඛනයේ ප්‍රකාශ කළා. ඉතාම වැදගත්. ഇതുවා කිව්වා perpetual treasuries හොරසල්ලි කියලා. ඒක අපි පිළිගන්නවා. නමුත් මේ ආණ්ඩුව කොතරම් බංකරුද කිව්වොත් හොරසල්ලිත් ගත්තා අයවැය හිගේ පීවන්න. පිළිගත්තා ඔව්. මේ පළවෙනි කටෙන් කියුණා. අපි පිළිගන්නවා මහා වංචාව කියලා. මහා වංචාකාරයෝ. මීට වඩා හොරකම් මොකද කතා නායකතුමනි? මහා බැංකුවක් රටක හොරගම් කරන්න පුළුවන් නම් ආණ්ඩුවකට මේ අය අර වීදුරු ගෙවල් වල තියලා රටට ප්‍රදර්ශනය කළ යුතු මිනිස්සු. ගිරියල්ල මන්ත්‍රීතුමා කියනවා මේ perpetual treasuries සමාගමේ තිබුණු මේ මුදල් ටික මුදල් ලැබතුමා ඒක අයවැයෙන් ගත්තා. මෙතුමාට ඒකට ඇඟේ අමාරුවක් තියෙනවා. මොකද ගිය ආණ්ඩුවේ මේගොල්ලෝ තනිකර මේ සල්ලි වලින් තමයි දේශපාලනය කරේ. මේ ඉතුරු සල්ලි ටිකක් තියන් ඉදී ඊළඟ ඡන්දෙට. මේ රට තියෙන තත්ත්වයනුව කැපකිරීම කරනවා නම් මන්නම් කියන්නේ පාර්ලිමේන්තු මන්ත්‍රීට පෙන්ෂන් එකක් ඕනෙත් නැහැ. මේ පරණ හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී දෙන පෙන්ෂන් එකත් අයින් කරන්න. මොකද ජනතා සේවයට එන එකට පෙන්ෂන් එකක් දෙන්න ඕනේ නැහනේ. අපිවත් අල්ලු කරගෙන මේ ආණ්ඩුවට විරුද්ධව විරෝධතාවයක් එන්න ලැහැත්. ඊට ආණ්ඩුවෙන් විශාල මර්ධනයක් එල්ල වෙලා තියෙනවා කවදාක්වත් නැති ආකාරයක. සෞඛ්‍ය නීති රීති ගැන එල්ල තියෙනවා. පඬුවස් නුවර රාජ්‍ය උත්සවයක් ඊයේ දිනේ තිබ්බා. ඒකට නිරෝධය නීති නැද්ද? ඒ කඩින උත්සවයට කිසිදු ආරාධනයක් අපි ඇව්වේ නැහැ කිසිම ජනතාවකට. සෝතේ. ඔවුන් ස්වේච්ඡාවෙන් ආවේ. නමුත් මේ තියෙන උද්ඝෝෂණ වලට සෙනඟ බස්රින් ගයලා කරන්නද නැද වැඩි. ඒකයි අපිට තියෙන ප්‍රශ්නේ. මේ කටික උත්සවයේ තිබ්බේ ඒ ගමේ මිනිස්සු ඇවිල්ලා හිටියේ. මේගොල්ලෝ තමයි ගුරුවරු ගෙනලා පාට බස්සලා උද්ඝෝෂණ කරලා මිනිස්සු මරණ යුගය ඇති කරේ බමුණන්සේ පක්ෂේ. හැමදාම කරේ මේ පහුගිය අවුරුද්දේ මේක. මිනිස්සු මරා ගන්න කැමති විපක්ෂය. ඒක තමයි ඇත්ත தත්ය. ශරා ශ්‍රී ලංකාවේ ගුවන් තරංග අතරට එක් වූ වෙනස්ම මාදලියේ ගුවන් තරංගය තමයි ලක්කඩ. ලක්කඩ අද සිය අභිමානවත් 25 වෙනි වසර සැමරුවා. ඔඩිමේෂ අපේ සහෝදර ගුවන් විදුලිය ලක්කඩ ආගමනත් ඉදිරියේ යන ගමනත් අද යලි යලිත් මොනවට පැහැදිලි කරලා පෙන්වුවා. ශ්‍රී ලංකාවේ ශ්‍රාවක ජනතාවට නවමු අත්දැකීමක් එක්කල ලක්කඩ සිය 25 වන උපන්දිනය සැමරුවේ සුවහසක් ශ්‍රාවක ජනතාවට සිය කෘතවේදීත්වයද පළ කරමින්මයි.
මීට අවුරුදු 25කට කලින් අද වගේම දවසක ශ්‍රී ලාංකේයේ ගුවන් තරංගවලට අලුත්ම යමක් එක් වුණා. ගුවන් විදුලියට ඇහුම්කම් දීගෙන හිටපු ශ්‍රාවකයන්ට අලුත් නමක් එක්ක අලුත් හඬක් අහන්න ලැබුණා. ඒ නම ලක්හඬ වුණා. ඒ හඬට නම දුන්නෙත් නාමාවලින් ගණනාවකට නම් එක් කරපු අරිසින් අවබුදු සූරින්. නිවැරදි වේලාවක නිවැරදි නැකතකට ලක්හඬ නම් ගුවන් විදුලි නාලිකාව ආරම්භ කරන්න ගුවන් විදුලියේ යුග පුරුෂයෙක්ම මුල් වුණා. ඒ වෙනින් කවුරුත් නෙවෙයි එදා මෙදාතුර ගුවන් විදුලි ඉතිහාසයේ මහා පෞරුෂයක් වෙලා ඉන්න නිව්ටන් ගුණරත්න නම් යුගයේ සොඳුරු මාධ්‍යවේදියා. ගුවන් විදුලියේ මහගෙදර පුංචි කොරිඩෝවක හොයාගත්ත මැෂින් කීපයක් එක්ක මාධ්‍යට එන්න ඇඟේ උණක් තිබ්බ පුංචි පිරිසක් එක්ක නිව්ටන් ගුණරත්නයන් එදා ලක්හඬ ආරම්භ කළේ එවක ජනාධිපතිනි චන්ද්‍රිකා බණ්ඩාරනායක කුමාරණතුංග මැතිණියගේ ආශිර්වාදයෙන්. ඒ වගේම එදා මාධ්‍ය ඇමති වෙච්ච ධර්මසිරි සේනානායකයන්ගේ නායකත්වයෙන් ගොන්නුදුලියේ මහගෙදර මේ පුංචි දඟකාරයාට වැඩි දවසක් සෙවණ ලබන්න ලැබුණේ නැහැ. ලක්හඬ නම් ඒ පුංචි පෙරලිකාරයා ගුවන්විදුලි මහගෙදරින් රූපවාහිනී මහගෙදරට ආවේ තමන්ට පියාණන් වූ නිව්ටන් ගුණරත්නයන්ගේ අපරිමිත ධෛර්යය නිසාමයි. FM නාලිකා අමුතුම මාදිලයකට යද්දී ජන මනස හරි මගට ගෙනියන දිශානතිය තේරුම්ගත් ලක්හඬ පියාණන්ගේ අඩිපාරේ යන සුජාත පුත්‍රයෙක් ලෙස අද දවැන්ත අභිමානවත් කඩයිමක් පවු කරනවා. ලක්හඬ නම් දේශයේ ගුවන් විදුලියට අදට අවුරුදු 25යි. ඒ අවුරුදු 25 ඇතුලේ ලක්හඬ කළ කී දෑ වචනවලට හරවන්න ගොඩක් අමාරුයි. මොකද මහා දවැන්ත සමාජ වගකීමක් ලක්හඬ නම් වූ ගුවන් විදුලිය මේ වෙනකොටත් ඉටු කරලා ඉටු කරමින් ඉන්නවා. ලක්හඬ ආ ගමන් මග සුන්දර වගේම අතිශය කටුකයි. බොහෝ දිනෙක ලක්හඬට බය වුණා. කොච්චර බය වුණාද කියලා කියනවනම් අරිසෙන් අවබුදු සූරීන් කාලය දීපය දේශය බලා තබූ නමත් වෙනස් කළා. එහෙම කරලත් ආපස්සට හරවන්න බැරි වුණු ලක්හඬේ අභිමානවත් 25 සමරන්න අද ගොඩක් දිනෙක රූපවාහිනී මහගෙදරට ගොඩ වුණා. මාධ්‍යයේ බාරකරු මාධ්‍යෙන්ම ඇවිල්ලා අද මාධ්‍ය ඇමති ධුරේ වගකීම දරාගෙන ඉන්න ඩලස් අලහප්පෙරම ඇමතිවරයා උදෑසනින්ම රූපවාහිනී මහගෙදරට ගොඩ වුණේ ලක්හඬේ 25 වන උපන්දිනයේ අභිමානය තවත් වර්ණවත් කරන්නයි. අරුමෝසම් නැති වුණාට අභිමානවත් උත්සවයක් රූපවාහිනී මහගෙදර 6 වෙනි මැදිරියේ රටටම පේන්න සජීව ලෙසම අද ක්‍රියාත්මක වුණා. රූපවාහිනී මහගෙදරට විතරක් නෙවෙයි ලක්හඬටත් ස්වාධීන රූපවාහිනී මාධ්‍ය ජාලයටත් නායකත්වය දෙන වත්මන් සභාපති ප්‍රවීණ කලාකරු සුදත් රෝහණ මහතා හඬ අවදි කළේ මේ විදිහටයි. පසුගිය වසර 4ක කාල සීමාවක් තුළ ලක්හඬ කියන නම අකාමකා දමලා ITN FM බවට පත් කරලා මම ඉදන් විශාල ධන කන්දරාවක් අපතේ අරිමින් ලක්හඬ වහල දමන තත්යකට පත් වුණා. මම සභාපතිවරයා විදිහට පත් වුණු පළවෙනි දවසේ කලේ නැවතත් ITN FM කියලා තිබුණ නම වෙනස් කරලා ලක්හඬ බවට පත් කළා. සරල සංකීර්ණ විවිධ විචිත්‍ර වැඩසටහන් ලක්හඬ ඔස්සේ ප්‍රචාරය වෙනවා. නමුත් විශේෂයෙන්ම සුභාවිත ගීතයට මම හිතනවා මුල් තැනක් දීලා තියෙනවා. අපි දන්නවා බොහෝ ගුවන් විදුලි මාධ්‍ය හරහා බොහොම හරසුන් බාල බොළඳ අවර ගණයේ දේවල් නිරතුරුව ප්‍රචාරය වෙනවා. නමුත් අපි ලක්හඬ හරහා ඇත්තටම මම හිතනවා රසිකයා ආනන්දෙන් ප්‍රඥාව කරා ගමන් ගන්නා මාර්ගයට අවතීර්ණ කරන්න ඉතාම යහපත් මාධ්‍ය සංස්කෘතියක් ඇති කරලා තියෙනවා. ලක්හඬ ශ්‍රවණය කරන සියලු දෙනා එක පිළිගන්න සත්‍ය කාරණාවක්. ලක්හඬ විතරක් නෙමෙයි ගරු ඇමතිතුමනි, ස්වාධීන රූපවාහිනී මාධ්‍ය ජාලය විශේෂයෙන්ම ජාතික උරුබියන් සුරකින නාලිකා සන්නාමයේ විදිහට අපි ඉතාම යහපත් මාධ්‍ය භාවිතාවකට යෙදිලා තියෙනවා. විශේෂයෙන්ම ටෙලි නාට්‍ය කලාව ඉතාම අවගමනයකට පත් වෙලා තියෙන මොහොතක අපි මං හිතනවා විශිෂ්ට සම්භාව්‍ය ටෙලි නාට්‍ය හරහා රසික සිස්සතන් ආනන්දෙන් ප්‍රඥාවට ගෙනියන්න කටයුතු කළා තියෙනවා. අද මේ 25 වෙනි වසර සමරන මේ මොහොතේ ලක්හඬ සියලු කටයුතු සර්ව ප්‍රකාරයෙන්ම සාර්ථක වේවායි කියලා මම ඉත සිතින් ප්‍රාර්ථනා කරනවා. 25 වසරක ගමන් මගක ඒ අභීත පුත්‍රයාගේ උපත මෙලොවට ලබා දුන් නිර්මාතෘවරයාණන් ලක්හඬේ පියාණන් නිව්ටන් ගුණරත්නයන් වසර 25ක ලක්හඬේ අත්දැකීම රටටම විවර කළේ බොහෝ හැඟුම්බරවයි.
1963 සහන් නිවේදික හැටියට මගේ මාධ්‍ය ජීවිතය ආරම්භ කළා. ගුවන්විදුලි සංස්ථාවේ විවිධ ප්‍රශ්න හමුවේ ඉදිරියට පැමිණ අතිරේක අධ්‍යක්ෂ ජනරාල් තනතුරට පත් වෙලා හිටියා. එවන් සමයකදී තමයි මේ ලක්කන ගුවන්විදුලි ආරම්භ වුණේ. සිහිපත් කළ යුතුයි ඒ අවස්ථාව අපට උදා කළේ එවකට ජනාධිපතිනි චන්ද්‍රිකා බණ්ඩාරනායක කුමාරතුංග මැතිණියයි. නොයෙකුත් අභියෝග පසු කරමින් ආපු ගමනක්. ඒ ගමනේ 25 වෙනි සංවත්සරයේ සමරන අවස්ථාවේදී වචන කීපකින් හෝ කතා කිරීමට ලැබීමත් මාතුල ඉතාමත් සතුටට හේතු කාරණය අවාසනාවන්ත කාලයකට තිබුණා 2015-24 තුරදී මම මේ බිමට කිසිම අවස්ථාවකට එන්න ආර්ධනාවක් ලැබුණෙත් නැ ආවෙත් නැ ලක්කඩ අවුරුදු 25ක් නෙමෙයි අවුරුදු 50ක් 100ක් ගත කරන්න පුළුවන් හැබැයි ඒක තීරණය කළ යුත්තේ ලක්කඩ පාලනය කරන අය සහ ලක්කඩේ සේවය කරන අය වත්මන් මාධ්‍ය යායුතු දිශානතිය નિවරදිව කියා දෙන්න පුළුවන් මාධ්‍යවේදියක වූ මාධ්‍ය අමාත්‍ය ඩලස් අලහප්පිරුම මැතිදුන් තරංග කාර්යත්වය තුළින් මාධ්‍යක් නිවර්දි මාවතේ ගොස් යායුතු තැන රටටම පහදලා දුන්නා. අද ගුවන් විදුලිය භාණ්ඩයක් නෙමෙයි තරංගයක් සංඛ්‍යාතයක්. මම ඔබට යෝජනා කරන්නේ මෙන්න මේ හැරවුම අපි තේරුම් ගන්නට ඕනේ. මේ හැරවුම තේරුම් ගත්තේ නැත්නම් අපිට ඔබ සඳහන් කරපු අරමුණ සාක්ෂාත් කරගන්න හම්බෙන්නේ නැහැ. ස්වභාවිත සංගීතය, ස්වභාවිත කතනය පිළිබඳව ඔබේ අභියෝගය බාර ගන්න නව මාධ්‍ය හඳුනාගත යුතුව තිබෙනවා. මොකද අපිට තියෙන වගකීමක් දශක පහක් ලක්හඬට බෑ, ජාතික ගුවන් විදුලියට බෑ, පෞද්ගලික අනිත් ඕනම නාලිකාවක් කරන හැමදේම කරන්න. ඔබට සීමාවන් තියෙන බව මම දන්නවා. ඒ සීමාවන් ඇතුලේ ඒ ස්වභාවිත ලකුණු හොයාගෙන යන්න. නූතන දර්ශක පාවිච්චි කරන්නේ නැතිව කිසිම පුද්ගලයෙක් හිතන්න එපා අපි උත්තමයි කියලා. උත්තම භාවය තියෙන්නේ නූතන දර්ශක ඇතුලේ. ඔබට ඒ ශක්තිය දෙනවා, ඔබ නිර්මාණශීලී භාවය තියෙනවා. ඒ නිසා මම ඔබෙන් ඉල්ලීමක් කරන්නේ නිර්මාණශීලී භාවය, නූතනත්වය මේ අභියෝගය වෙනුවෙන් බාර ගන්න කියලා. ජනමාධ්‍ය අමාත්‍යාංශයේ ලේකම් ජගත් පී විජේවීර මහතා සහ ස්වාධින රූපවාහිනී මාධ්‍ය ජාලයේ ප්‍රධාන විධායක නිලධාරී නලින් කුමාර නිශ්ශංක, විධායක අධ්‍යක්ෂ ආචාර්ය හසන්ත හෙට්ටිආරච්චි, සාමාන්‍ය අධිකාරී අරුණ විජේසිංහ යන මහත්වරුන් ප්‍රමුඛ නිලධාරීනුත් සහෝදර මාධ්‍යවේදිනුත් මේ අභිමානවත් 25 වෙනි උපන්දිනය සමරන්න එක් වුණා. කිසිදා කිසි කලෙක කිසි විටකදීවත් කළගුණ අමතක නොකරන ලක්හඬේ මාධ්‍යවේදියෝ තම පියාණන්ට ලක්හඬේ නිර්මාතෘ නිව්ටන් ගුණරත්න මැතිදුන්ට ජීවිත සීවටනයක් ලබා දුන්නේ ලක්හඬ වෙනුවෙන් කළ අපරිමිත සේවය තව තවත් අගයමිනුයි. නව මාර්ගෝපදේශ මාලාවක් සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජනරාල් වරයා විසින් අද නිකුත් කළා. සාමාන්‍ය පෙළ සහ උසස් පෙළ උපකාරක පන්ති පැවැත්වීමට ධාරිතාවෙන් 50%ක සීමාවකට යටත්ව මේ මාර්ගෝපදේශ තුලින් අවසර ලබා දී තිබෙනවා. කොරෝනා ආසාදිතයන්ගේ සංඛ්‍යාව ඉහළ යාමේ ප්‍රතිශතය සැලකීමේදී එම ධාරිතාව ඉදිරියේදී සෞඛ්‍ය පද්ධතියට දරාගත නොහැකි වනු ඇති බවයි සෞඛ්‍යංශ අවධාරණය කරන්නේ. අද දිනේදී කොරෝනා ආසාදිතයන් 731 දෙනෙකු වාර්තා වූ අතර කොරෝනා ආසාදිත සමස්ත මරණ සංඛ්‍යාව 14,000 සීමාව ඉක්මවා ගියා. හෙට සිට ලබන 31 දක්වා ක්‍රියාත්මක වන පරිදි නව මාර්ගෝපදේශ නිකුත් කිරීමට සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජනරාල් වෛද්‍ය අසල ගුණවර්ධන මහතා කටයුතු කර තිබෙනවා. එම මාර්ගෝපදේශවලට අනුව සාමාන්‍ය පෙළ සහ උසස් පෙළ උපකාරක පන්ති පැවැත්වීම සඳහා ධාරිතාවෙන් 50%ක සීමාවකට යටත්ව පැවැත්වීමට අවසර ලබා දී තිබෙනවා. දැඩි සෞඛ්‍ය මාර්ගෝපදේශවලට යටත්ව විභාග පැවැත්වීමටද අවසර හිමිවන බව සෞඛ්‍ය මාර්ගෝපදේශවල සඳහන්. මාර්ගෝපදේශ ක්‍රියාත්මක කාල සීමාව තුල මහජන රැස්වීම, ඒකරාශී වීම තහනම් වනු ඇති. එමෙන්ම අවමංගල්‍ය උත්සවයකට සහභාගී වේ හැකේ 20 දිනකට පමණයි. විවාහ මංගල උත්සව ශාලාවල පැවැත්වීමේදී 100 දිනකු සහභාගී කරවා ගත හැකි අතර එලිමහන් උත්සවයකදී එම සීමාව 150ක්. මෙතර කොරෝනා ආසාදිතින්ගේ සංඛ්‍යාව ඉහළ යාම මෙරට සෞඛ්‍ය පද්ධතියට ඉදිරියේදී ගැටලුවක් වන බව සෞඛ්‍යංශ අවධාරණය කරනවා. මේ දිනවල රෝගීන් වාර්තා වීමේ වැඩිවීමක් තියෙනවා. මෙම මහජනයා අතර කොවිඩ් බලක්වා ගැනීමේ උපක්‍රම නිවැරදි ලෙස භාවිතා කිරීම යම් ලෙසක
පසුබෑමකට ලක් වී ඇති බව දැන්න පෙනෙනවා. මුවාවරණය පැලඳීම ඉතාමත්ම හොඳින් තිබුණත් මේ වන විට මේ කෙරෙහි අවධානය අඩු වෙන බවක් තමයි පෙනෙන්නේ. නම් මේ පිළිබඳ නැවතත් සැලකිලිමත් විය යුතුයි රෝගය පැතිරීම වළක්වා ගැනීමට නම්. නමුත් නැවතත් රෝගීන් වාර්තා වීම ඉහළ යාමත් සමගම රෝහල් පද්ධතියේ පහසුකමුත් නැවතත් අවධානමට ලක් විය හැකියි. කොරෝනා ආසාදිතයන් සඳහා මොල්නුපීරවිර් ඖෂධය මෙරට භාවිතය සඳහා තාක්ෂණික කමිටුවේ අනුමැතිය අද හිමි වුණා. ශ්‍රී ලංකාවේ තාක්ෂණික කමිටුව නිර්දේශ කරලා තිනවා මොල්නුපිරවිර ඖෂධය ශ්‍රී ලංකාව තුල භාවිතයට ගැනීම සුදුසුයි කියලා. ඒ අනුව අප බලාපොරොත්තු වෙනවා ජාතික ඖෂධ නියාමන අධිකාරිය හරහා මේ ඖෂධය ශ්‍රී ලංකාව තුල ලියාපදිංචි කරලා එය ලංකාවට ගෙනීම සඳහා කටයුතු යොදන්න. දැනට තියෙන නිර්දේශය අනුව COVID-19 රෝගයේ සුළු සහ මධ්‍යම ප්‍රමාණයේ රෝග ලක්ෂණ පෙන්වන කණ්ඩායමට තමයි මොල්නුපිරවිර කියන ඖෂධය ලබා දෙන්න නිර්දේශ කරලා තියෙන්නේ. මොල්නුපිරවිර ඖෂධය භාවිතා කිරීමෙන් රෝගයේ උච්ඡන්න වීම සහ රෝහල් ගත වීම ඒත් එක්කම මිය යාම 50%කට වැඩි ප්‍රමාණයකින් අඩු කරගන්න පුළුවන් කියන පර්යේෂණ දත්තත් ලැබිලා තියෙනවා. මෙරටින් වාර්තා වන සමස්ත කොරෝනා ආසාදිතින් සංඛ්‍යාව 552274 13947 දෙනෙකු තවදුරටත් ප්‍රතිකාර ලැබනවා. සුවේලබු සමස්ත සංඛ්‍යාව 524311 කොරෝනා ආසාදිත මරණ 21ක් සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල් වරයා අද තහවුරු කළා. වයස අවුරුදු 60ට වැඩි 17 දිනක සහ අවුරුදු 30 59 අතර 4 දිනක ඒ අතර වෙනවා. ඒ අනුව සමස්ත කොරෝනා ආසාදිත මරණ සංඛ්‍යාව 14016ක් දක්වා ඉහළ ගියා. ඉෂාරා රජයට විරෝධය පළ කරමින් දැවැන්ත උද්ඝෝෂණයක් හෙට කොළඹදී පවත්වනවා කියලා සමගි ජන බලවේගය අවධාරණයෙන්ම කියනවා. මොන බාධක ආවත් ජන ගංගාවක් කොළඹට අරන් එනවා කියලයි ඔවුන් පුන පුනාම ප්‍රකාශ කරන්නේ. ඒ කොහොමුණත් නිමේෂ මේ වෙලාවේ ජනතාව දේශපාලන රූකඩ බවට පත් නොවී බුද්ධිමත්ව කටයුතු කළ යුතුයි කියලයි සෞඛ්‍යංශතුළු බොහෝ පිරිසක් අවධාරණය කරන්නේ. එම නොවුනොත් මුළු රටම ගොඩ ගන්න බැරි අගාධයකට ඇද වැටෙයි කියලා එමාංශ වැඩිදුරටත් ප්‍රකාශ කරනවා. කොළඹට ජනතාව එක්රැස් කරමින් පැවැත්වීමට සූදානම් වන උද්ඝෝෂණය පිළිබඳව විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා සහභාගී වූ රැස්වීමකදී මෙලෙස අදහස් පළ වුණා. සමගි ජන බලවේගී අපි අපේ ගමන තුල මේ රටේ ලක්ෂ සංඛ්‍යාත දසලක්ෂ සංඛ්‍යාත ජනතාව ඒක රාශී කරගෙන අලුත් යුගයක් අපි බිහි කරනවාමයි කියන එක මේ අවස්ථාවේ ප්‍රකාශ කරනවා. සමහර උසාවි වලින් නියෝග අරන් තියෙනවා, සමහර තැන් වලින් අපිව නවත්වන්න හදනවා. මං කිව්වා කතාවක් රැල්ලට බය නම් වැල්ලට එන්නේ නැහැ කියලා. මේ අතර හෙට දිනේදී පැවැත්වීමට නියමිත උද්ඝෝෂණය සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජනරාල් වරයා විසින් නිකුත් කර තිබෙන උපමානවලට අනුකූලව පවත්වන ලෙස සමගි ජන බලවේගයට නියෝගයක් නිකුත් කරන්නයි ඉල්ලා පොලිසිය විසින් කළ ඉල්ලීම කොළඹ ප්‍රධාන මහේස්ත්‍රාත් අධිකරණය අද ප්‍රතික්ෂේප කළා. එම උද්ඝෝෂණය කෙසෙල්වත්ත පොලිස් බල ප්‍රදේශය තුල පැවැත්වෙන බවට නිශ්චිතව කරුණු ඉදිරිපත් නොවීම සහ සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජනරාල් වරයා නිකුත් කළ මාර්ගෝපදේශවල මහජන රැස්වීමට සහභාගී විය හැකි පුද්ගල සංඛ්‍යාව හෝ ප්‍රතිශතය පිළිබඳව නිශ්චිතව දක්වා නොතිබීම යන කරුණු සැලකිලට ගනිමින් මෙම නියෝගය ලබා දෙන බව ප්‍රධාන මහේස්ත්‍රාත්වරයා වැඩිදුරටත් දැනුම් දුන්නා. කෙසේ වෙතත් බස්නාහිර පළාතේ මහේස්ත්‍රාත් අධිකරණ 7ක් මගින් මේ විරෝධතාව පැවැත්වීම බලක්වාලමින් නියෝග නිකුත් කර තිබෙනවා. මේ අතර හෙට දිනේදී මෙම උද්ඝෝෂණය පැවැත්වුවහොත් නීතිය ක්‍රියාත්මක කිරීමට කටයුතු කරන බවයි පොලිස් මාධ්‍ය ප්‍රකාශකවරයා සඳහන් කළේ. සෞඛ්‍ය අධ්‍යක්ෂ ජනරාල්වරයා විසින් අංක 22.53/10 නැමැති ගැසට් පත්‍රය නිකුත් කරනු ලැබුවා. මෙම ගැසට් පත්‍රය මගින් සෞඛ්‍ය උපමානවලට පටහැනිව කටයුතු කිරීම තහනම් කොට තිබෙනවා. යම් සුවිශේෂී කාරණයක් සම්බන්ධයෙන් අවශ්‍ය වන්නේ නම් සෞඛ්‍ය අධ්‍යක්ෂ ජනරාල්වරයාගේ අවසරය මත පමණයි කටයුතු කළ හැක්කේ. එසේ නොවන රැස්වීම් සියල්ල නීති විරෝධී බවට පත්වනවා. විශේෂයෙන්ම හෙට දිනයේ කොළඹ නගරයට යම් විරෝධතාවයක් සඳහා සමගි ජන බලවේගයේ මගින් මාජනතාව කැඳවීම පිළිබඳව විවිධ බුද්ධිතරතුරු වලින් තහවුරු වුණා. ඔවුන්ට එරෙහිව දැඩි ලෙස නීතිය ක්‍රියාත්මක කරන ලෙසට පොලිස් මූලස්ථානය මගින් සියලුම පොලිස් නිලධාරීන්ට අවශ්‍ය උපදෙස් මේ වෙන විට ලබා දී තිබෙනවා. මේ අතර රට මුහුණ පාජි තත්ත්වය සැලකිලට ගනිමින් සියලු දිනාම වගකීම් සහගතව කටයුතු කළ යුතු තීරණාත්මක මේ මොහොතේ සෞඛ්‍යාංශ කරන ඉල්ලීමට කාරුණිකව අවධානය යොමු කරන ලෙස එම අංශ ඉල්ලා සිටියා. රෝගයේ පැතිරීමට තුඩු දෙන පරිදි ක්‍රියාවලියන් සංවිධානය කිරීමෙන් වළකින්න කියලා ඉතාමත්ම කාරුණිකව ඉල්ලා සිටිනවා. එළඹෙන 16 වෙනිදා සමගි ජන බලවේගයේ ප්‍රමුඛ යම් දේශපාලන පක්ෂ කොළඹට මහ ජනතාව එක්රොක් කරමින් විරෝධතාවක් පවත්වන්නට සැලසුම් කරන බව මේ වෙද්දි දැනුම් දීලා තියෙනවා. යම් දේශපාලනික කාරණා වෙනුවෙන් රටේ ජනතාවගේ ජීවිත සහ සෞඛ්‍ය අවධානය මේ හෙලන් නැතුව කටයුතු කරන්න උත්සාහ කරන්න කියලා අපි සියලුම දේශපාලන පක්ෂවලට ආයාචනා කරනවා.
මෙපර සෞඛ්‍ය අමාත්‍ය කේලි රඹුක්වැල්ල මහතාගේ ප්‍රධානත්වයෙන් සෞඛ්‍ය අමාත්‍යංශයේදී අද මාධ්‍ය හමුවක් පැවැත්ුණා. සමගි ජනබල වේගයේ කියනවා දැන් ආණ්ඩු මොන වේ කිව්වත් ඒගොල්ලෝ කොළඹ පුරවනවා කියලා. ආ. එතකොට බැරි වෙලාවත් දැන් හෙට දවසේදී ඔවුන් මේ ක්‍රියාමාර්ගය ගත්තොත් රජයේ පැත්තෙන් මොන වගේ ක්‍රියාමාර්ගද ගන්න බලාපොරොත්තු වෙන්නේ? ඒක නීතිය තුල නීතිය රාමුව තුල කරන්න පුළුවන් දේවල් කරලා තියෙනවා. ඊගවට රටේ සාමය නීතිය හා සාමය ආරක්ෂා කිරීම වෙනුවෙන් ඒ අමාත්‍යංශයත් මම හිතන්නේ අවශ්‍ය කටයුතු අවශ්‍ය ප්‍රමාණයට ඒ සීමාවන් තුල ක්‍රියාත්මක වෙනවා. මේ වළක්වීමට දෙන්න පුළුවන් උපරිම සහයෝගය ලබා දී. කරන් දැන් ඔබතුමා අපි ඔක්කොම එක්කස් වෙලා මොකද්ද කරන්න උත්සාහ කරන්නේ මේ මේක පුළුවන් තරම් පාලනය කරන අතර ජනතාවගෙන් ආයාචනාත්මක ඉල්ලීමක් කරනවා මේ මේ ආකාරයට හැසිරෙන්නට එපා. රුපියල් කෝටි 18කට අධික වටිනාකමකින් යුත් කොකේන් මද්‍රව්‍ය තොගයක් මෙරටට රැගෙන ආ පුද්ගලයෙකු කටුනායක රෙගුව අත්අඩංගුවට ගත්තා. කටුනායක ගුවන්තොටුපළ තුළ මෙතෙක් සිදු කළ විශාලතම කොකේන් මද්‍රව්‍ය වැටලීම මෙය බව රෙගු මද්‍රව්‍ය පාලන අංශය ප්‍රකාශ කළා. ජාත්‍යන්තර මූල්‍ය ආයතනයක ප්‍රධානීකු ලෙස පෙනී සිටි ටියුනීසියානු ජාතිකයෙකු තම ගමන් බෑගේ සඟවා කොකේන් මද්‍රව්‍ය කිලෝ 4යි ග්‍රෑම් 527ක් මෙරටට රැගෙන විත් තිබෙනවා. කටුනායක ගුවන්තොටුපළේදී රේගු මද්‍රව්‍ය පාලන අංශය නිලධාරීන් කළ සෝදිසි මෙහෙයුමකදී මෙම පුද්ගලයා අත්අඩංගුවට ගැනුණා. ජාත්‍යන්තර මූල්‍ය ප්‍රධානීකු ලෙස තහවුරු කිරීම සඳහා ඔහු ව්‍යාජ ලියකියවිලිද රේගුට ඉදිරිපත් කර තිබෙනවා. මේ අතර රුපියල් මිලියන 24කට අධික වටිනාකමකින් යුත් අයිස් මද්‍රව්‍ය සමග සැකකරුවන් 3 දෙනෙකු නාවික හමුදා බහරයට ගෙන තිබෙනවා. තලේ මන්නාරම වැලිපර මුහුදු ප්‍රදේශයේ නාවික හමුදාව කළ සෝදිසි මෙහෙයුමකදී සැකකරුවන් අත්අඩංගුවට ගැනුණේ අයිස් මද්‍රව්‍ය කිලෝග්‍රෑම් 3කට වැඩි ප්‍රමාණයක් ඔවුන් ළඟ තිබී නාවික හමුදාව සොයාගත්තා. මද්‍රව්‍ය ප්‍රවාහනය කළ යාත්‍රාවද නාවික හමුදා බහරයට ගෙන තිබෙනවා. අලව්ව මහරච්චි මුල්ල පන්ගොල්ල ප්‍රදේශයේ නිවසක් තුල සිදු වූ පිපිරීම සම්බන්ධයෙන් මෙවන විට පොලිස් පරීක්ෂණ ආරම්භ කර තිබෙනවා. පන්ගොල්ල ප්‍රදේශයේ දෙමහල් නිවසක් තුලයි පිපිරීම සිදුව තිබෙන්නේ. පිපිරීමෙන් කාන්තාවන් දෙදෙනෙකු තුවාල ලබා අලව්ව රෝහලට ඇතුළත් කෙරුණා. ඉන්නෙක් අයකු ප්‍රතිකාර ලබා රෝහලින් පිටව ගොස් තිබෙනවා. පිපිරීමට හේතුව මෙතෙක් තහවුරු වී නැති අතර මෙම නිවසීමියා මීට වසරකට පමණ පෙර ගල්වලක් පවත්වාගෙන ගොස් ඇති බවට ප්‍රදේශවාසීන් පවසනවා. නිවසේ අයිතිකරු ප්‍රදේශයෙන් පලා ගොස් ඇති බවට වාර්තා වන අතර ඔහු සොයා මෙහෙයුම් ආරම්භ කර ඇති බවයි පොලිසිය ප්‍රකාශ කළේ. රස පරීක්ෂක වාර්තාද අද දිනේ සිදු කෙරුණා. එක්ස්ට්‍රා ඩෝස් ක්‍රමයට මෙරට ඉදිවන පළමු පාලම වන කැලණි පාලමේ කිසිදු කුළුණක් ජලය මත නොපිහිටින ලෙස ඉදිකිරීම විශේෂත්වයක් බව මහාමාර්ග අමාත්‍යාංශයේ ලේකම් W.R. ප්‍රේමසිරි මහතා පවසනවා. කොළඹ අද පැවති මාධ්‍ය හමුවකදී ඒ මහතා මේ සම්බන්ධයෙන් පැහැදිලි කළා. නව කැලණි පාලම ඉදිකිරීමේ කටයුතු 2012 වසරේදී ආරම්භ කරුණේ මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමාගේ මහින්ද චින්තන වැඩපිළිවෙල යටතේ. ඒ සඳහා රුපියල් බිලියන 35ක මුදලක් ජයිකා ආයතනයේ ලබා දී තිබෙනවා. මේ ශ්‍රී ලංකාවේ ඉදිකරන පළමු එක්ස්ට්‍රා ඩෝස් පාලම ලෙස හැඳින්විය හැකි. එමෙන්ම මේ ශ්‍රී ලංකාවේ පළමු ස්ටීල් බොක්ස් වර්ගයේ පාලමද වනවා. නව කැලණි පාලම ව්‍යාපෘතිය සමග ඊට තිබෙන පිවිසු මාර්ග හා අතුරු මාර්ග සංවර්ධනයටද පියවරගෙන තිබෙනවා. කොළඹ කටුනායක අධිවේගී මාර්ගයේ ඔරුගොඩවත්ත සහ ඉඟුරුකඩේ හන්දි යන අන්තර් හෝමාරු යාකරමින් මෙම පාලම ඉදිකරනවා. මේ ඉදිකිරීම තුළින් ගමනාගමනය වරාය ගුවන්තොටුපළ සහ බහලුම් පර්යන්ත අතර ප්‍රවාහන කටයුතු සඳහා දැවැන්ත පහසුවක් සිදුවනු ඇති. ජයිකා ආයතනයේ නිල සංවර්ධන සහය මත මෙම සංවර්ධන ව්‍යාපෘතිය ක්‍රියාත්මකයි. කිරණොච්චිය ප්‍රදේශයේ පදික මාරුවකින් ගමන් කරමින් සිටි පාසල් දැරියක් බස්වතෙක ගැටීමෙන් සිදු වූ අනතුරකින් ජීවිතක්ෂයට පත් වුණා. අනතුරෙන් තවත් දෙදෙනෙකු බරපතල තුවාල ලබා කිලිනොච්චි මහරෝහලට ඇතුළත් කෙරුණා. පාසල් සිසුවිය පදික මාරුව හරහා ගමන් කරමින් සිටියදී ලොරි රථ දෙකක් එම ස්ථානයේ නතර කෙරෙන්නේ එම සිසුවියට පාර මාරවීමට ඉඩ සලසමින්. පසුපසින් පැමිණි ලංගම බස් රථයක් ලොරි රථයේ ගැටීමත් සමග එය නොනවත්වා දහවනේ වීමත් සමගයි සිසුවිය එහි ගැටී තිබෙන්නේ. අනතුරෙන් මියගියේ කිලිනොච්චියේ පදිංචි 17 හැවිරිදි සිසුවියක්. ඒ සමගින් රාත්‍රිය 10 ස්වාධීන ප්‍රවෘත්ති විකාශය අදට නිමාවට පත්වනවා. ඔබට සුබ රාත්‍රියක්. අයිබෝවන්.